අදෝබට වෙනස් කතාවක් කියන්න හිතුවා. අපි දන්නවා අපි හැමෝටම පොදුවේ ඇතිවන තත්වයක් තමයි බඩගින්න කියලා කියන්නේ. හැබැයි අද පවතින මේ ආර්ථික තත්වයත් එක්ක අපි හැමෝටම බඩගින්න ඇති වුණත් යහමින් හිතේ හැටියට බත් කටක් කන්න යහමින් හිතේ හැටියට කෑම එකක් කන්න අපි හැමෝටම හැකියාවක් ලැබෙන්නේ නැහැ. ඒ අපේ අතේ ගැවසෙන මුදල් ප්‍රමාණය මත පදනම්ව. හැබැයි අත මිට සරු නැති ඕනම කෙනෙකුට බඩගින්න ඉන්න ඕනම කෙනෙකුට තමන්ගේ හිතේ හැටියට බඩ පුරව ගන්න තමන්ගේ හිතේ හැටියට කන්න බොන්න තැනක් තියෙනවා කියලා අපිට ආරංචියක් ලැබුණා. අන්න ඒ නිසායි අපි හොයාගෙන ආවේ මේ කටයුතු මෙහි සිද්ධ වෙන්නේ කොහොමද කියන කාරණාව පිළිබඳව ඔබට සඳහන් කරන්න. මේ හොයාගෙන ආපු ගමනේ මම දැක්කා අපූර්ව සඳහනක් සඳහන් කරලා තියෙනවා මේ කඩේට ඇතුල් වෙන තැනම. මේකේ තියෙනවා ඇති වෙනවා පවතිනවා නැති වෙනවා සදාතනික දහමයයි. ඒ වගේම නැති බැරි බඩගිනි ඕනම කෙනෙක් ඇවිත් කාලය යන්න රුපියලක්වත් අපිට එපා කියන කාරණාව. මේක හරි මානුෂීය ක්‍රියාවක් විදිහට අපි හිතනවා. මං හිතනවා ඔබත් ඒ බව පිළිගන්නවා. ඒ නිසායි අපි හිතුවේ මේ කටයුතු සිදු වෙන්නේ කොහොමද සහ මේ කඩේ හිමිකරුගෙන් ඒ පිළිබඳව සොයා බලන්න මේ කටයුතු සිදු වෙන ආකාරය සම්බන්ධව. අපි ඉන්නේ පිළියන්දල මාවිත්තර පාරේ මේ අයිබෝන් ෆැමිලි රෙස්ටුරන්ට්. අපි අතුලට ගිහිල්ලා කතා කරමු. අපිත් එක්ක ඉන්නවා මේ කඩේ හිමිකරු. අපි එතුමාගෙන් අහලා බලමු මේ කටයුතු සිද්ධ වෙන්නේ කොහොමද කියලා. නම කියන්නකෝ. මම තිලක් කුමාර ගමගේ පි ගේ දරා තිරම මුක වුණත් මොන සද්දන්තේ එක්ුණත් ආහාර කියන්නේ අපිට නැතුවම බැරි දෙයක්. දරා ගන්න බැරි අමාරුම වේදනාව කුසගින්න ඒකට පිළියමක් විදිහට ඕනම නැති බැරි කෙනෙකුට තමුන් බඩගින්නින් නැතුව මෙතනට ඇවිල්ලා තමුන්ගේ තැනකට ඇවිල්ලා කාලය යනවා වගේ හැඟීමකින් මේ අවුරුදු 15ක් කළා වගේ ජීවිතයේ අන්තිම හුස්ම බිඳුව හෙලනකම්ම අසන්න මිනිසුන්ට යමක් කරනවා. ඇයි මෙහෙම දෙයක් හිතෙන්? පෙරාත්ම භවයක හෝ දාන පාරමිතාව පුරලා අඩුපාඩු වෙනවද දන්නේ නැහැ. ප්‍රධානම දේ තමයි පිට වැඩිකල් මේ විශ්වයේ ජීවත් වෙන්න අමාරුයි. මරණේදී අන්දන ඇඳුමේදී අපිට අඩු ගානේ සාක්කුවක්වත් ඉතුරු කරලා නැහෙනි. ඉතින් මම මේ දේවල් කරලා පුදුම තෘප්තිය ලැබෙනවා. මේ අවුරුදු 15 ඇතුලේ බඩවල් කීයක් නම් පුරවලා ඇද්ද? ගණන් නම් කියන්න අමාරුයි. බඩගින්න දැන් වෙලාවකදී ඇවිල්ලා තිලක් මහත්තයා කෑවේ නැහැ කිව්වොත් බොහොම ආදරෙන් ඔහුට කෑම එකක් දෙන්න තරම් අපි අවංක වුණා. මගේ වැඩ කරන අයට මම කියලා දෙන්නේ ඕනම කෙනෙක් ඇවිල්ලා දෙයක් ඉල්ලුවොත් පිටුපාන්න එපා. අපිට ආයන වාහනේ ඇඳ පැලඳගෙන ඉන්න ඇඳුම අපිට ඒව අදාළ නැහැ. අපි නැති බැරි කිව්වම හැම වෙලාවෙම බලාපොරොත්තු වෙන්නේ පැරහැලි ඇඳ ගන්න ඕනේ, කොණ්ඩෙ රැවුල් වවා ගන්න ඕනේ, අපිරිසිදු ස්වභාවයක් තියෙන්න ඕනේ, සරප්පු දෙකක් නැති වෙන්න ඕනේ, අපේ චිත්‍රයක් තියෙනවා නැති බැරි කියලා අපි දකින්නේ ඇතර. නමුත් ඊට වැඩි හැංගිච්ච හදවතින් යම් කිසි දෙයක් ඉල්ලන්න බැරි, කියා ගන්න බැරි පිරිස බොහෝ ඉන්නවා. ඉතින් ඒකෙදී අපිට ඒක අදාළ වෙන්නේ මගේ ලැබීම තමයි. මංගාවට කෙනෙක් එනවා, දෙකින් පෝෂණය වෙනවා, ඕගේ කුසකින්දර නිමෙනවා, මගෙන් ආධාරයක් බලාපොරොත්තු වෙනවා, ඕගේ ලොකු ප්‍රශ්නයක් නිමෙනවා, ඒක මගේ සම්පතක්. මේ කඩේට ආවයින් පස්සේ දැක්ක ප්‍රධාන දෙයක් තමයි හරිම පිරිසිදුවට මේ කෑම බීම හැදෙනවා. කෑමක් දැක්කයින් පස්සේ කන්න ආස හිතන විදියට මේ දේවල් හැදෙනවා. පිරිසිදුභාවය කොහොමද කොහොමද මේ දේවල්? ගේන එලවලු අනිත් බඩු ඔක්කොම හොඳ මේ ප්‍රමිතියෙන් යුත්තේ වගේ එන්නේ. මොකද දවල් ටෝන ටික දවල් හදනවා, මදි වුණාම අඩු ටික හදා ගන්නවා. එහෙම මිස මේ ෆ්‍රිජ් වල දාලා මෙව්ව කරලා රත් කර කර මිනිසුන්ට දෙන්න තරම් අපේ මානසිකත්වයක් නැහැ. මං හිතන්නේ ඒක අපි නොකළ යුතු දෙයක්. මොකද අපි මේ උපයන ධනය සමහර වෙලාවට එක හැම්බිරිසාවකින් ඉවර වෙන්න පුළුවන්. ඕ දැන් අපි කෑම මේ පැත්තට පොඩ්ඩක් එන්න ඔබතුමත් එන්න මාත් එක්ක. මේ පැත්තට ඇවිල්ලා බැලුවොත් දැන් එක එක ජාතියේ කෑම තියෙනවා. මං හිතන්නේ සාමාන්‍ය පුද්ගලයෙකුට දැක්කයින් පස්සේ කොච්චර ආස හිතුණත් මිලදී ගන්න බැරි මට්ටමේ මිල අධික කියලා කියන්න පුළුවන් ආහාර පවා තියෙනවා. දැන් කෙනෙක් නැති බැරි කෙනෙක් ඉල්ලගෙන ආවොත් මේ ඕන දෙයකින් ඒ කෙනෙක්ට කන්න පුළුවන්. මම මේ අයට කියලා තියෙන්නේ එයාගෙන් ඉස්සෙල්ලා මහන්න මොනවද ඕනේ කියලා. එයා ඇඟිල්ල දික් කරන්නේ බිරියානි එකක් නම් කිසි ප්‍රශ්නයක් නැහැ ඒක දාලා දෙන්න. එයා ඉල්ලන දේ දෙන්න. අපි කෙනෙකුට නිකන් දෙයක් දෙනවා කියලා එයාව අපි මේ පහත් කොට සලකලා අඩු සැලකිල්ලක් දෙන ඒක නියම දානයක් නෙමෙයි. මං හිතන්නේ මේක හරිම ලස්සන කතාවක්. මම ඔබටත් ආරාධනා කරනවා මේ පිළියන්දල මාවිතර පාරේ යනවනම් එනවනම් එන්න. ගොඩ වෙලා බලන්න පිළියන්දල ෆැමිලි රෙස්ටුරන්ට් එකට එන්න. ඇවිල්ලා බලන්න මේ දේවල් කොහොමද සිද්ධ වෙන්නේ කියන කාරණාව සම්බන්ධව ඔබටත් දැනගන්න පුළුවන්. පොදු එකත් ඇයි පස්සේ ප්‍රේක්ෂකීන්ට ව්‍යාපාරිකයින්ට එහෙම නැත්තම් අපේ කෑමක් බීමක් බඩට දාගන්න බැරි අසරණ මිනිස්සුන්ට අවසාන වශයෙන් ඔබතුමාට මොකක්ද කියන්න තියෙන්නේ? කුමන ව්‍යාපාරය කළත් මනුස්සකම ඉදිරියට ගන්න. නොමිලේ ආහාර දෙනවා කියවට මහත්මයා අපිටත් එක 7-8000ක් එකපාරේ නැහැ. පොඩි සමහරට 10 දෙනයි 15 දෙනයි දෙන්නයි 3 දෙනයි එම වෙන දවසුත් තියෙනවා. නමුත් මේකේ ඔළු ගෙඩි නෙමෙයි අපිට වටින්නේ. සිතුවිල්ල හැමදේ මුදල් මුදල් කියන පස්සේ ලැංගතු වෙන්න ඕනේ නැහැ. මනුස්ස ගුණ දාම ආදරණීය වචන තමුන් ගාවට කුසගින්නක් නැති කරගන්න කවුද එන්නේ? එයාට ප්‍රතික්ෂේප කරන්න එපා. එයාගෙන සංවේදී බලන්න.
ඒ අයට තමුන් පිහිට වෙන්න කියන ඉල්ලීම තමයි හැමෝගෙම මට කරන්න දෙන්නේ. ලෝකේ කතා ඔබට සඳහන් කරන අතරතුර අපේ රටෙත් මේ වගේ හිත හොඳ මිනිස්සු ඉන්නවා. අපේ රටෙත් මේ වගේ යහපත් ක්‍රියා කරන මිනිස්සු ඉන්නවා. අපි ඒකයි හිතුවේ මේ පිළිබඳව ඔබට සමීප කරන්නට.